ආයුබෝවන්. අද අපි ඇවිල්ලා ඉන්නේ අනුරාධපුර මිහින්තලේ මාලිමා නේවල් රෙස්ට් එකට. මේ තමයි අපි හිටපු රූම් එක. ඉතින් මේගොල්ලන්ගේ රූම්ස් හරිම කම්ෆර්ටබල්. ඒ වගේම හරිම ක්ලීන්. ඒගොල්ලන්ගේ සර්විස් එකත් සුපර්බ්. ඒගොල්ලන්ගේ කෑම හරිම රසයි වගේම කෑම වල ප්‍රයිස් එකත් හරිම වර්ත්. අපි ගොඩක්ම කැමති වුණේ මේ රූම් එකෙන් එළියට ආවම අපිට දකින්න තියෙන ලස්සන පරිසරයට. බලන්න හරිම කාම් ඒ වගේම හරිම ක්වයට් එන්වයරන්මන්ට් එකක්. ඉතින් ඔයාලත් අනුරාධපුර යනවා නම් මිහින්තලේ මාලිමා නේවල් රෙස්ට් එක හොඳ ඔප්ෂන් එකක්.